Bybit එකෙන් මෑත කාලීනව දුන්නු ලොකුම චාන්ස් එක තමයි මේක. ඉතින් අපිට මෙන්න මේකේ තියෙන ටිකට්ස් වලින් ගිෆ්ට්ස් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපි මෙන්න මේ ටිකට් එකක් කොහොමද ගන්නෙ කියන එක අද වීඩියෝ එකෙන් අපි බලමු. මෙන්න මේ ටිකට් එකක් අනිවාර්යෙන් අපිට අවශ්‍යයි මෙතන තියෙන ගිෆ්ට් එකක් ගන්න නම්. එතකොට ස්මාර්ට්ෆෝන්, MacBook, ඒ වගේම ඉයර්බඩ්ස්, මොබයිල් ෆෝන් ස්ටෑන්ඩ් වගේ ගොඩක් දේවල්, ඒ වගේම USDT පවා මෙතනදී අපිට ලැබෙනවා. අපි බලමු හරියටම කොහොමද Bybit account එකක් ක්‍රියේට් කරපු අලුත් account එකක මෙන්න මේ ටිකට්ස් ලබා ගන්න කියලා. හරි, අපි එතකොට ඉස්සෙල්ලා මෙන්න මෙතනට ආපු ගමන් අපිට උඩින්ම පෙන්නලා තියෙනවා මෙතන මේකේ නම, ඒ කියන්නේ මේ ටාස්ක් එකේ නම. ඊට පස්සේ යටින් මේකේ තව ඩේට් කොච්චරක් තියෙනවද කියලා ටයිම් එක පෙන්නනවා. ඉතින් අගෝස්තු මාසේ 31 වෙනකන් අපිට මේ චාන්ස් එක තියෙනවා. ඒ වගේම ඊට පල්ලෙහායින් අපිට මෙන්න මේ විදිහට හම්බෙන දේවල් ටික අපිට ලබා දීලා තියෙනවා. පොඩි ඉමේජ් ටිකක් හම්බෙන්නේ මොනවද කියලා USDT හම්බ වෙනවා, DJI mobile stand එකක් හම්බ වෙනවා, ඒ වගේම ඉයර්බඩ්, ලැප්ටොප්, ඒ වගේම ෆෝන්ස් වගේ දේවල් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඊට පල්ලෙහායින් ටිකට්ස් ටික පෙන්නනවා. ඉතින් පළවෙනි එකේ ටිකට්ස් 1යි, ඊළඟට ටිකට්ස් 2යි, ටිකට් 3යි, ටිකට් 1යි, ඔය විදිහට ටිකට්ස් ටික පෙන්නනවා. ඒ වගේම මේ ටිකට්ස් ලබා ගන්න අපි මොනවද කරන්න ඕනේ කියලා ඉස්සරහින් පෙන්නනවා. ඉතින් මෙන්න මේ go කියන අයිකන් එකෙන් ගිහිල්ලා අපිට හරියටම මෙන්න මේ ටිකට් එක ලබා ගන්න කරන්න ඕන දේවල් ටික කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පළවෙනි ටිකට් එක නම් අපිට ගන්න ගොඩක් ලේසියි. මොකද අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ go කියන අයිකන් එකෙන් ගිහිල්ලා අපේ මෙන්න මේ ලින්ක් එක ෂෙයා කරලා Bybit account එක තවත් කෙනෙක්ට ඩවුන්ලෝඩ් කරලා account එකක් ක්‍රියේට් කරලා දෙන එක විතරයි. එතකොට ඔයාට ටිකට් එකක් හම්බ වෙනවා. ඉතින් අන්න ඒ විදිහට අපිට ටිකට්ස් එකතු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ස්පොට් ට්‍රේඩ්ස් වල ඩොලර්ස් 5000ක් අර්න් කරද්දී, ස්පොට් ට්‍රේඩ් වල ඩොලර්ස් ලක්ෂයක් අර්න් කරද්දී, ඩොලර්ස් 10000ක් අර්න් කරද්දී, ඒ වගේම ෆියුචර් ට්‍රේඩ් වල ඩොලර් 10000ක්, ඩොලර් 50000ක්, ඩොලර් ලක්ෂයක් අර්න් කරද්දී වගේ ලොකු ලොකු රිවෝඩ්ස් දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මෙතන ඊට පල්ලෙහින් පෙන්නලා තියෙනවා ආයෙමත් මොනවද අපිට මෙතනදී හම්බෙන ගිෆ්ට්ස් කියලා. ඉතින් හරියටම මෙතන හම්බෙන ගිෆ්ට් මොනවද කියලා අපිට මෙතනින් හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් බලන්න මෙතන තියෙනවා Wi-Fi adapter එකක් තියෙනවා, ඒ වගේම DJI mobile stand එකක් තියෙනවා, MacBook එකක් තියෙනවා, ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා, USDT තියෙනවා ඒ වගේ එක එක දේවල්, ඒ වටිනා කියන දේවල් අපිට දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට ගන්න ටාස්ක් එකේ වටිනාකමට හරියන තෑගි මෙතන තියෙනවා. ලංකාවේ මුදලින් රුපියල් ලක්ෂ තුනහමාරක, ලක්ෂ එකහමාරක, එක හැත්තෑක වගේ එක එක ප්‍රයිස් වලට වටින ගිෆ්ට්ස් මෙතන තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ වගේ ප්‍රයිස් ලංකාවේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ගිෆ්ට් දිනා ගන්න හරියටම මේක කරන්න නම් ඔයාලට මේ ලින්ක් එකෙන් මේකට සම්බන්ධ වෙන්න ඕනේ. ඉතින් හරියටම මේකට සම්බන්ධ වෙන්න මේකේ ලින්ක් එක මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ලින්ක් එක අරගෙන ඔයාලට මෙන්න මෙතනට එන්න. ඉතින් ඇවිල්ලා ඉවර වෙලා මේ තියෙන ගිෆ්ට් දිනා ගන්න මේ තියෙන ටිකට්ස් ලබා ගන්න ඔයාලට පුළුවන්. ඉතින් ලේසියෙන්ම ලබා ගන්න පුළුවන් ටිකට් තමයි මං අර කිව්වේ මුලින්ම. ඔයාලට මේ ලින්ක් එක අර උඩින්ම තිබුණු ටිකට් එක ඉස්සරහා තිබුණු ගෝ කියන අයිකන් එකෙන් ගිහිල්ලා Bybit එකේ ලින්ක් එක යාළුවෙක්ට ෂෙයා කරලා ඉවරලා එයාට Bybit account එකක් ක්‍රියේට් කරලා දුන්නොත් එයාලා ටිකට්ස් එකක් දෙනවා. ඉතින් ඔයාලට යාළුවෝ කීප දෙනෙක්ට Bybit account create කරලා දීලා ඔයාලට මෙතනින් ටිකට් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේකේ තියෙන විදියට අලුත්ම ටාස්ක් එක හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේක අගෝස්තු 31 වෙනිදා වෙනකන් කන්ටිනියු වෙනවා. ඉතින් ඔයාලට ඒ කාලය ඇතුළත මේ තෑගි දිනා ගන්න, මේ රිවෝඩ් ලබා ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා තාමත් Bybit account එකක් ක්‍රියේට් කරලා නැත්නම්, මගේ channel එකට ගිහිල්ලා බලන්න Bybit account එකක් ක්‍රියේට් කරන විදිය මුල ඉඳලා, සරලව මං ඒක දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනින් බලාගෙන Bybit account එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් අන්න එහෙම ක්‍රියේට් කරගත්ත Bybit account එක අපිට මෙන්න මේ විදියට අලුත්ම අලුත් රිවෝඩ් එකක් දිනා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි නිකම්ම අර්න් කරනව නෙමෙයි, අර්න් කරන ගමන් තෑගි දිනන්නත් පුළුවන් විදියට තමයි Bybit එකෙන් අපිට මේ චාන්ස් එක දීලා තියෙන්නේ. ඉතින් මේ චාන්ස් එක මිස් කරගන්න එපා කවුරුත්. මොකද ආය දන්න තරමට නම් ළඟකදී මෙහෙම රිවෝඩ් එකක්, මෙහෙම චාන්ස් එකක්, මෙච්චර ලොකු චාන්ස් එකක් හම්බ වෙන්නේ නෑ. ඉතින් මෙතනින් පල්ලෙහාට අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු. මෙතනින් පල්ලෙහා අපිට එච්චර ලොකුවට බලන්න දෙයක් නෑ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අලුත් ටාස්ක් එක හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ ටාස්ක් එක අනිවාර්යෙන් කම්ප්ලීට් කරන අයට.. මේ ගිෆ්ට්ස් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ ගිෆ්ට් දිනාගත්ත කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්නත් එපා. ඒ වගේම Bybit account එකක් හදාගනිද්දි හරි මේ ටිකට් එකක් ලබා ගනිද්දි හරි මොකක් හරි ගැටලුවක් ආවොත් මොකක් හරි ඉෂුව එකක් ආවොත් අනිවාර්යෙන් මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර් එක ඇති. ඉතින් ඔයාලට ට්‍රේඩින් සම්බන්ධ ඕනම දෙයක් මාත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඉතින් හැමෝටම good luck ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන්. එහෙනම් ගිහිල්ලා එන්න.